अदापी अरगिन आव चित्रपटे तमाय बाबी मर्मेड पव किंदुरु राजधानी हेम केनेकुवेन अपि ओब सादरयेन पिलिगन्नवा अद किंदुरु राजधानियट विशेष दिनयक ए राजधानी सह वेसियन्गे आरक्षाव वेनुवेन इदिरि वसर सिये संदहा बलरकिन्नेक तोरा गेनीमे दिने उदावीम निसयि ए संदहा तरंग किरीमट सुसुकम्मति दस दिने रन्मुतु अटे विसिन तोरापत् करगनु लबनवा एबेविन किंदुरु राजधानी रजनीय वन कोरोलिया राजधानी सियलुम वेसियन इदिरियट पेमिनिये रन्मुतु अटेद समगिनुई रन्मुतु अटे आलोक धाराव निकुत्वीमत् समगिन एसे तेरी पत्तुनु किंदुरु किंदुरियन कोरोलिया रजनी इदिरियट पेमिनियत् ओउंटे हि दक्नट लबुने किंदुरु किंदुरियन अट दिनेक पमनयि अनेक तेदेना कवुरुन्दैयि हो ओउन सिटिन्ने कोहेदैयि कोरोलिया रजनीयट सह राजधानी अनेक वेसियन्ट गटलुवक् वुना नमुत् ओउन कवुरुन्दैयि ऐला नम देन सिटिया मे वन विट बाबी सह एगे सहोदरियन वन स्किपी स्टेसी सह चेल्सी ओउनगे ज्ञाति सहोदरियक्द समगिन बोट्टुवक नगी मुहुदे एकतु वी अति अपद्रव्यवत् करमिन सिटिये एन सागर जीवेंट सिदुवन अयहपत निसयि मे अतरतुरदी बाबीगे बैगे तुल यमक दिलिसेन बव दुटुवे स्टेसी विसिनुई पसुव अय ए बव बाबीट पैवसीमेन अनतुरुव बैगे परीक्षा कर बलू बाबीट दकिन्नट लबुने ओउनगे कलिन निवाडुवकदी बाबीट मुनगेसिनु किंदुरु मितुरियवन ऐलागेन अयट लबुनु माले दिलिसेन आकारयै एन ऐलाट बाबीगेन यम उपकारयक अवश्य वी अति बव बाबीट मेन्म सहोदरियन तिदिनाटद अवबोध वुना एवेनुवेन ऐला हमुवीमट बाबी समगिन किंदुरु राजधानी वेत यामट बाबीगे सहोदरियन्त इदिरिपत्तुने हरिम सतुटिन युतुवै नमुत् ज्ञाति सहोदरियट ए पिलिबंदव किसिंदु अदहसक नोतिबुने अय मिन पेर किंदुरियन देक नोतिबुनु निसयि केसे वेतत् बाबी सहोदरियन्गेन अयट दनगन्नट लबुनु तोरतुरुद समगिन अयद ओउन समगिन किंदुरु राजधानी वेत यामट अवसाने कैमति वुना ऐलागेन बाबीट लबी तिबुनु मालय बाबी विसिन गेल पेलंद गेनीमेन अनतुरुव ओउन एकिनेका दैत अल्ला गनिमिन मुहुद तुलट गिये किंदुरियन बवट पत्तिमिनुई एवन विटत् ऐला बाबी कैंदवागेन यामट इदिरियट पेमिन तिबुना बोहो कालयकट पस्सुव मुनगैसुनु मितुरियन देदेना सेनहसिन युतुव एकिनेका वेलंद गन्नट वुनु अतर एक बाबी केनेक वेनुवट बाबीला देदेनेक पेमिन सिटिन बव दुटु ऐला सतुटट पत्तुने किंदुरु राजधानिये गटलुवट विसंदुमक मेवन विटत् लबी यति निसयि मेवन विट किंदुरु लोके पिलिबंदव अध्ययनय केदी सिटि विद्याज्ञवरियक वुनु मालो देशनयक पवत्वमिन सिटिये सबैविन्म किंदुरु किंदुरियन जीवत्व सिटिन बव ओप्पु किरीमटयि नमुत् अनेक किसिंदु विद्याज्ञयेक मालो पवसन वदन नोपिलिगत् अतर ओउन देशन शालावेन पिटि वी गिया एसेम ऐट परीक्षण संदहा अरमुदल वेन किरीमद ओउनगे संविधाने विसिन नवता देमीमट तीरणय कला मे अतरतुर ऐला समगिन किंदुरु राजधानिये वेत गिय बाबी सहोदरियन्ट एहिदी कोरोलिया रजनीय हमुवीमट अवस्थाव लबुना ऐलागे विश्वासय मत बाबीट सह ऐगे ज्ञाति सहोदरियटद बल रकिन्नावीम संदहा अनेक किंदुरु किंदुरियन अट देनाद समगिन तरंग किरीमट कोरोलिया रजनीयगे अवसरय लबुना नमुत ए अतर सिटी किंदुरियन देदेनेक सह किंदुरेक ईट एकंग नोवुनु अतर ओउन विश्वास कले सैम मनुष्येक्म किंदुरान्गे विरुद्धवादीन बवयि ओउन्ट बलयन अवश्य वीमट हेतुवद मनुष्येन्गेन एल्लवन बलपैम बव ओउन तरये विश्वास कला नमुत ओउन तिदेना अतर सिटी तली नमति किंदुरियट अवश्य वी तिबुने सियलुम बलयन तमन अतट लबा गेनीमटयि सरीना सह फिन नमति किंदुरिय सह किंदुरा ऐगे मितुरन वुनु बेविन ओउन तिदेना हेम मोहतकम एकम मतयक हिंदिमिन कटियुतु कला नमुत फिनगे कुडा नेगनीय वन एक्वेरिया बाबी सहोदरियन समगिन मितुरु वुनु अतर ऐ वडात्म मितुरु वुने चेल्सी समगयि पसुदिन पैवैत्वीमट नियमितव अति बलरकिन्ना तोरा गेनीमे तरंगे वेनुवेन बाबी सहोदरियन्ट पुहुनु वीम संदहा
අයිලාමෙන්ම එක්වේරියාද ඔවුන්ට උදව් කිරීමට ඉදිරිපත් වුණා. බාබි සහෝදරියන්ගෙන් මුලින්ම බලයක් හිමි වුණේ ස්කිපීටයි. මෙලෙසින් බාබි සහෝදරියන් කිඳුරු රාජධානිය තුළ පුහුණු වීම කරමින් සිටින අතරේ මාලෝ විසින් කිඳුරියන් අල්ලා ගැනීමේ මෙහෙයුම ආරම්භ කර තිබුණා. ඒ ඇයගේ සේවකයාද සමගින් වී අබලන් වුණු සබ්මැරීනයක් ඒ සඳහා සොයාගෙන තිබුණු ඔවුන් මුහුදු පතුල වෙත පැමිණෙමින් සිටියා. මේ වන විට බාබි සහෝදරියන් කිඳුරු රාජධානියේ පැවැත්වෙන උත්සවයක් සඳහා සහභාගී වෙමින් සිටියේ විනෝද රැමිනුයි. ඒ මොහොතේ බාබි සහ ඇයගේ ඥාති සහෝදරිය බ්‍රූක්ලින් අසලට පැමිණි ටැලි සහ සරීනා ඔවුන්ට බොරු මිතුරුකමක් පෙන්වමින් කරදරයක පැටලවීමට උත්සාහ කළ අතර සහෝදරියන් දෙදෙනා ඔවුන්ගේ උගුලට හසු වුණා. ටැලි සහ සරීනා බාබි සහ බ්‍රූක්ලින් දියසුලියක් වෙත තල්ලු කර දමන්නට උනේ ඔවුන්ව බියටපත් කර කිඳුරු රාජධානියෙන් පිට කර දැමීමේ අදහසිනුයි. මොහොතකට පසු නපුරු ටැලි සහ සරීනාගේ අදහස තේරුම්ගත් බ්‍රූක්ලින්ට ඔවුන් පිළිබඳව තරහක් ඇති වුණු අතර ඒ සමගින් ඇයට හිමි කිඳුරු බලය මතු වුණා. බ්‍රූක්ලින් ගිනි කිඳුරියක් බවට පත් වුණේ ඒ අනුවයි. නමුත් එම ගිනි බලය ටැලීටද තිබුණු අතර තරහින් සිටි නපුරු ටැලි ඒවන විටත් කිසිදු බලයක් නොතිබුණු බාබිව නැවත වරක් දියසුලිය වෙත තල්ලු කර දමන්නට වුණා. නමුත් ඒ මොහොතේ බාබිව බේරා ගැනීමට උත්සාහ කරමින් සිටි ස්ටේසිටද බලයක් හිමි වුණු අතර ඇයට දියසුලියෙන් බාබිව බේරා ගැනීමට හැකියාව ලැබුණා. තවදුරටත් එහි නොසිට බාබි සහ සහෝදරියන් එතනින් පිට වී ගිය අතර ටැලි සහ සරීනා සමගින් එහි ඉතිරි වූයේ ෆින් සහ ඇක්වේරියා පමණයි. ඇක්වේරියා මෙන්ම ෆින්ද මේ වන විට බාබි සහෝදරියන් කෙරෙහි පැහැදී තිබුණු අතර ටැලි සහ සරීනා විසින් ඔවුන්ට විරුද්ධව කරන නපුරු වැඩපිළිබඳව ෆින් විසින් විරෝධය දක්වන්නට වුණා. එසේම හැම ජීවියෙක් සමගම සහජීවනයෙන් සිටිය යුතු බව පුංචි ඇක්වේරියා ටැපි සහ සරීනා ඉදිරියේ තරයේ පවසා සිටියේ නිර්භීත ලෙසයි. ඉන් අනතුරුව ටැලි සහ සරීනා එතනින් පිටව ගියේ තරහින් යුතුවයි. මේ හැම දෙයක් දෙසම සැඟවී බලා සිටි බාබිද එතනින් යන්නට උනේ ඉන් අනතුරුවයි. බාබි තමන්ට ඇසෙනු හැම දෙයක්ම අයිලා සමගින් පැවසුවේ රජිනිය ඒ කිසිවක් දැනගත යුතු නැති බව හා ඔවුන් විසින් ඒ හැම ප්‍රශ්නයක්ම විසඳා දිය යුතු බව පවසමිනුයි. නමුත් තවත් ප්‍රශ්නයක් ඒ වන විට කිඳුරු රාජධානිය වෙත ළඟා වෙමින් තිබෙන බව ඔවුන් කිසිවෙකුත් දැන සිටියේ නැහැ. මාලෝ විසින් ඇයගේ සේවකයාද සමගින් කිඳුරු රාජධානිය සමීපයට මේ වන විට පැමිණ තිබුණු අතර ඔවුන් මාළුවන් දෙදෙනෙක් සිර කරගෙන සිටියේ ඔවුන්ට මඟ පෙන්වීම සඳහායි. ඉදිරි වසර සියය සඳහා කිඳුරු රාජධානියේ බල රකින්නා තෝරාපත් කර ගැනීමේ උත්සවය ආරම්භ වීමට සියලු කටයුතු සූදානම් වී තිබෙන මේ මොහොතේ ඇක්වේරියා පෙනෙන්නට සිටියේ නැහැ. නමුත් රජිනිය පළඹු තරඟයේ ආරම්භ කිරීමේ විධානය නිකුත් කළ බැවින් බාබිට හා බ්‍රූක්ලින්ට තරඟය සඳහා සහභාගී වීමට සිදු වුණා. පළමු තරඟ වටයේ අවසානයේ ජයග්‍රහණය කළ කිඳුරාට විශේෂ කිඳුරු බලයක් හිමි වුණු අතර දෙවන තරඟ වටයේ අවසානයේ ජයග්‍රහණය හිමි වුණේ ෆින්ටයි. එයින් ඔහුට විශේෂ බලයක් හිමි වුණා. නමුත් ඒ වන විටත් ඇක්වේරියා පිළිබඳව තොරතුරක් නොමැති වීම නිසා ෆින් විසින් තරඟය අත්හැර දමා තමන්ගේ කුඩා නැගණිය සොයා යාමට තීරණය කළේ එයින් තමන්ව බල රකින්නා තේරීමේ තරඟයෙන් ඉවත්වන බව දැනදෙනමයි. මේ අතරතුර චෙල්සි සමගින් මිතුරු වී සිටි වීවා නැමැති කුඩා ඩොල්ෆින් මාළුවා ඇය අසලට පැමිණියා. චෙල්සිට වීවා පවසන දේ තේරුම් ගැනීමේ හැකියාවක් තිබුණා. එබැවින් ඔවුන් දෙදෙනා කතා කරමින් සිටින අතරේදී චෙල්සිට දැනගන්නට ලැබුණේ වීවා මෙපමණ වේලාවක් ඇක්වේරියා සමගින් කාලය ගත කර ඇති බවයි. මේ වන විට හැම කෙනෙක්ම ඇයව සොයා ගැනීමට නොහැකිව සිටි බැවින් චෙල්සි වීවා සමගින් ඇක්වේරියා සොයා යන්නට වුණා. චෙල්සියෙහි යන විට ඇක්වේරියා තමන්ගේ බලය සොයා ගැනීමට උත්සාහ කරමින් සිටියා. බලාපොරොත්තු නොවුණු මොහොතක චෙල්සිටද කිඳුරු බලය හිමි වුණේ මේ අවස්ථාවේදී. මේ අතරතුර ඊළඟ තරඟ වටය ආරම්භ කිරීමට කොරෝලියා රජිනිය විසින් විධානය ලබා දුන්නා. එහිදී හැම තරඟකරුවෙක්ටම තරමක් විශාල මාළුවෙක් සමග මිතුරු වීමට සිදු වුණු අතර
ඉන්පසුව මාළුවා සමගින් රන් වලල්ල තුලින් ගොස් තරංගේ ජයග්‍රහණය කිරීමට සිදු වුණා. එම තරංග වටේ ජයග්‍රහණය කළේ සරීනා විසිනුයි. බාබිට ත එම තරංග වටේ බෙහෙවින් විනෝදජනක දෙයක් වුණා. කෙසේ වෙතත් ජයග්‍රාහකයා වුණු සරීනාට බාබි හා බ්‍රූක්ලින් සුබපතන්නට අමතක කළේ නැහැ. එලෙසින් සරීනාටද කිඳුරු බලයක් හිමි වුණා. නමුත් එම තරංග වටේ අවසානයේදී සරීනා සහ ටැලී අතර තිබුණු මිතුදමක් පළුතු වී ගියා. තවද සරීනාගේ ජයග්‍රහණය හමුවේ බාබි හා බ්‍රූක්ලින් දෙවරක් නොසිතාම ඇය අසලට පැමිණ සුබපැතුවත් ටැලී පැමිණ සරීනාට සුබපැතීම වෙනුවට දොස් නගන්නට උනේ බාබි සහ බ්‍රූක්ලින් සමග කතා කිරීම පිළිබඳවයි. එසේම සරීනා තුළ ටැලී කෙරෙහි තිබුණු පක්ෂපාතීත්වයේද එතනින් අවසන් වුණේ ටැලී මෝරමාළුවාට නපුරු ලෙසින් සැලකූ ආකාරය නිසායි. මේ අතරේ ෆින් ස්කිපීද සමගින් ඇක්වේරියා සොයා කිඳුරු රාජධානිය පුරා පිහිනන්නට වුණා. නමුත් ඇක්වේරියා චෙල්සි සහ වීවා සමගින් නැවත පැමිණෙමින් සිටි අතර බලාපොරොත්තු නොවුණු මොහොතක ඔවුන්ව දැලකට හසු වුණේ මාළෝගේ සිරකාරියන් වෙමිනුයි. ඒ වන විට ඔවුන් දෙදෙනා සමගින් සිටි වීවා සහ තවත් කුඩා මාළුන් කිහිප දෙනෙක් මෙම පණිවිඩය රැගෙන ෆින් සහ අනෙක් අය හමුවට ගියා. එය දැනගත් වහාම කලබලයට පත් වුණු ෆින් තමන්ගේ කුඩා සහෝදරිය බේරා ගැනීම සඳහා යාමට උත්සාහ කළත් එහිදී බාබියම වගකීම බාරගත්තේ එම මොහොතේ කිඳුරු රාජධානිය වෙනුවෙන් රජිනියට ෆින්ගේ උපකාර අවශ්‍ය වී තිබුණු මොහොතක් වීම නිසයි. බාබි සහ බ්‍රූක්ලින් අවසාන තරඟ වටේ නොසිටීම පිළිබඳව සතුටට පත්වෙමින් සිනහ නැගූ ටැලීට බ්‍රූක්ලින් පිළිතුරු ලබා දුන්නේ තමන්ට අනෙක් හැම දෙයකටම වඩා සහෝදරියන් වටිනා බව පවසමිනුයි. ඒ කොරෝලියා රජිනිය විසින්ද අනුමත කළ අතර අවසානයේ කොරෝලියා රජිනිය සමගින් අයිලා, බ්‍රූක්ලින්, ස්කිපි, ස්ටේසි, ෆින්, සරීනා සහ ටැලී සමග තවත් බොහෝ පිරිසක් කිඳුරු රාජධානිය ආරක්ෂා කර ගැනීම වෙනුවෙන් පිටත්ව ගිය අතර චෙල්සි සහ ඇක්වේරියා බේරා ගැනීම සඳහා බාබි පිටත් වී ගියා. කෙසේ වෙතත් කුඩා කිඳුරියන් දෙදෙනා දැකීමෙන් මාළෝට තමන් විශ්වාස කළ දේ නිවැරදි බව ඔප්පු වුණත් කුඩා කිඳුරියන් දෙදෙනා පමණක් ඇයට ප්‍රමාණවත් වුණේ නැහැ. තවත් විශාල කිඳුරියන් රැසක් සිටිය යුතු බව සිතූ මාළෝ ඔවුන්වද අල්ලා ගැනීමට බලාපොරොත්තු වුණා. කිසිවෙක් බේරා ගැනීමට පැමිණෙනතුරු බලා නොසිටි චෙල්සි හා ඇක්වේරියා උත්සාහ කළේ කෙසේ හෝ එතනින් බේරී යාමටයි. ඒ සඳහා චෙල්සිට මාළුන් සමග කතා කිරීමට තිබුණු හැකියාව ප්‍රයෝජනවත් වුණු අතර මාළෝට ඔත්තු බලමින් සිටි මාළුන් දෙදෙනා සමගින් කතා කළ චෙල්සි ඔවුන්ට පැවසුවේ ඔවුන්ව එතනින් බේරී යාමට උදව් කරන ලෙසයි. අවසානයේ මාළුන්ගේ සහයෝගය ඇතිව චෙල්සිට සහ ඇක්වේරියාට මාළෝගේ සිරකුටියෙන් බේරී පිටතට පැමිණීමට හැකි වුණා. මේ වන විට අනෙක් හැම කෙනෙක්ම සිටියේ මුහුදේ ගොඩ ගැසී තිබුණු පාවෙන දූපතක් වෙනි විශාල කුණු කන්දක් අසලයි. ඒ විනාශ කිරීමට ඔවුන් හැම කෙනෙක්ටම අවශ්‍ය වී තිබුණත් බලරකින්නා නොමැතිව ඒ කළ නොහැකි බව කොරෝලියා රජිනිය පැවසුවා. මේ අතරතුර සබ්මැරීනේ තුළට ගිය බාබි මාළෝහට තරහින් පැවසුවේ චෙල්ස් සහ ඇක්වේරියා නිදහස් කරන ලෙසයි. නමුත් මේ වන විට ඔවුන් දෙදෙනා එතනින් බේරී පැනගොස් ඇති බව බාබි මෙන්ම මාළෝද දැන සිටියේ නැහැ. ඔවුන් පැනගොස් ඇති බව ඒ මොහොතේ දුටු සේවකයා මාළෝහට එය පවසන්නට උත්සාහ කළත් ඒ පැවසීමට අවස්ථාවක් මාළෝ ඔහුට ලබා දුන්නේ නැහැ. බාබි සහ මාළෝ වාද කරමින් සිටින අතරතුර සබ්මැරීනේ කැඩීමින් දී යාමට පටන් ගත් අතර කිඳුරියන් දෙදෙනා පැනගොස් ඇති බව පැවසූ මාළෝගේ සේවකයා එයින් පිටව යාම සුදුසු බව මාළෝට පැවසුවත් ඇය ඊට එකඟ නොවුනේ කෙසේ හෝ තමන්ට කිඳුරියන් අල්ලා ගත යුතු බව පවසමිනුයි. පසුව මාළෝගේ සේවකයා ඇයව දමා ඉන් පිටවී යන්නට වුණු අතර සබ්මැරීනේ තුරට ජලය පිරෙන්නට ගත්තේ මාළෝ සහ බාබි ඒ තුළ සිටියදීමයි. මේ මොහොතේ බාබිගේ මාළය ගැලවී යන්නට වුණු අතර අපහසුවෙන් එය අහුලා ගනිමින් නැවතත් එය පැළඳ ගැනීමට සමත් වුණු බාබිට දකින්නට ලැබුණේ
මාළුවට වතුර පෙවීම නිසා ඒ සිහසුන්ව පාවෙන අයුරුයි. ඉන් අනතුරුව මාළයේ බලෙන් බාබි කිඳුරියක් බවට පත් උනේ මාළෝද කිඳුරියක් බවට පත් කරමිනුයි. ඒත් සමගින් ප්‍රකෘති සිහියට පැමිණි මාළෝ පුදුමයට මෙන්ම සතුටට පත් උනේ තමන් කිඳුරියක් බවට පත් වී ඇති බව දැකීමෙනුයි. ඉන්පසු ඇය කලබලයෙන් සොයන්නට උනේ ඇය ළඟ තිබුණු කිඳුරෝට උන්නයි. ඒ සිර වී තිබුණු තැනින් ගැනීමට මාළෝට හැකියාව ලැබුණු අතර ඇයගෙන් උදව් ඉල්ලන බාබි දෙස මාළෝ හැරි බැලුවේ ඉන් අනතුරුවයි. කිඳුරියක් බවට පත් වී සිටින බාබි එක්තැනක සිර වී සිටින අයුරු එහිදී මාළෝට දකින්නට ලැබුණා. සැබවින්ම මේ මොහොතේ මාළෝ බාබි හට උදව් කිරීමට ඉදිරිපත් වුණු අතර ඇය තමන් අතීතව තිබුණු කිඳුරු අටුන්න බාබිට පළඳවන්නට වුණා. ඒත් සමගින් එහි බලය බාබිට ලැබුණු අතර සිර වී සිටි තැනින් නැගී සිටි බාබි මාළෝද සමගින් කිඳුරු රාජධානියේ අනෙක් කිඳුරු කිඳුරියන් සිටින ස්ථානය වෙත ගියා. ඔවුන් එහි යන විට අනෙක් හැම කෙනෙක්ම එකතු වී විශාල කුණු කසල ගොඩ විනාශ කර දැමීමට උත්සාහ කරමින් සිටියේ එදින රාත්‍රියේ හඳ නැගින්නට පෙර එය ඉවත් කරගත යුතුව තිබුණු නිසයි. එසේ නොවුනහොත් කිඳුරු රාජධානිය වෙත සඳ එළියන ලැබී යන බැවින් ඔවුන්ට උත්සවයේ සැමරීම සඳහා අවස්ථාව අහිමි වී යන බව ඔවුන් දැන සිටියා. මෙවැනි අපහසු මොහොතක බාබිගේ පැමිණීමෙන් අනෙක් අය සතුටු වුණත් ඔවුන්ගේ කිඳුරු ලෝකය ආරක්ෂා කර ගැනීමට නම් බල රකින්නා සිටිය යුතුම බව කොරෝලියා රජිනිය හැම කෙනෙක්ම ඉදිරියේ පැවසුවේ කනගාටුවෙන් යුතුවයි. එවිට ඔවුන් වෙතට එමින් සිටි චෙල්සි සහ ඇක්වේරියා පෙන්වමින් බාබි පැවසුවේ බල රකින්නා පැමිණෙමින් සිටින බවයි. ඒ වෙනත් කිසිවෙකුත් නොව ඇක්වේරියා බව බාබි හැම කෙනෙක්ම ඉදිරියේ පැවසුවේ විශ්වාසයෙන් යුතුවයි. ඒ අනුව ඉදිරියට ගිය ඇක්වේරියාට ඇයගේ කිඳුරු බලය හිමි වුණු අතර ඇක්වේරියා විසින් විශාල කුණු ගොඩ විනාශ කිරීම ආරම්භ කළා. ඉන් අනතුරුව බාබිගේ උපදෙස් අනුව අනෙක් හැම කෙනෙක්ගේම බලයන් ඇක්වේරියා දෙසට එල්ල කළ අතර ඇය එයින් තව තවත් බලවත් වී පහසුවෙන්ම විශාල කුණු ගොඩ විනාශ කර දමන්නට සමත් වුණා. අවසානයේ පුරහඳ ආලෝකයේ කිඳුරු රාජධානිය වෙත පදිතවන්නට වුණු අතර සියලු දෙනාම ඉන් බොහෝ සතුටට පත් වුණා. ළඟදීම නැවතත් අලුත් චිත්‍රපටයක් සමගින් හමු වෙමු. මේ චිත්‍රපටය පිළිබඳව ඔබේ අදහස පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම තවත් ලස්සන චිත්‍රපටි ඔබ වෙත ගෙන ආ සැනින් බලන්න අපගේ Movie World channel එක subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න.